Beauties, welcome back to my YouTube channel. මේ ව්ලොග් එකේ මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ මගේ අලුත්ම කියුට් ෆයින්ඩ්ස් ටික. මේ මගේ අලුත්ම කියුට් හෙයාර් ක්ලිප් කලෙක්ෂන් එක. මේක තමා මගේ ෆේවරිට් එක. ඊට පස්සේ මම මෙන්න මේ වගේ අරලිය ක්ලිප්ස් තුනක් ගත්තා. And look at this one. ඒක ටිකක් කලර්ෆුල්. මේ තමයි අනිත් අරලිය ක්ලිප් එක. මේ Hello Kitty clip එක නම් මට ෆස්ට් ටයිම් තමයි මේ වගේ එකක් හම්බුනේ. ආහා මේ තමයි මගේ අලුත් යාළුවා. ටඩා! බලන්නකෝ ග්ලෝ වුණාට පස්සේ එයාගේ ලස්සන. මෙන්න මේ මිරර් එක මාරම කියුට්. මම මේ දෙකක් ගත්තේ එකක් නංගිටත් එක්ක. මට මේ වගේ හෙයාර් ක්ලිප්ස් නම් තිබිලම නෑ. මං ආසාවට ගත්තේ. මට මේක දැක්කහම Pinterest cute vibe එකක් එනවා. Not bad. තව මං මේ වගේ ෆ්ලෆි ස්ක්‍රන්ච් දෙකක් ගත්තා. පර්පල් කලර් එකෙනුයි පින්ක් කලර් එකෙනුයි. ඒකේ පොඩි පොඩි බනි ඩීටේල්ස් තියෙනවා. ඒක හරිම කියුට්. තව මෙන්න මේ වගේ හෙයාර් ටයි දෙක තුනක් ගත්තා. තව මම මේ වගේ බැංගල් දෙකක් ගත්තා. ඉයරින් සෙට් දෙක තුනක් ගත්තා. එකක් පින්ක් කලර්, ඊට පස්සේ වයිට්, තව බ්ලැක් කලර් එකකුත් මම ගත්තා. මෙන්න මේ නෙක්ලස් එක මං හොය හොය හිටියේ. බලමු try කරලා. මේකේ මිනිමල් ලුක් එකක් තමයි එන්නේ. බට් කියුට් නේද? මේ නෙක්ලස් දෙකේම ඉයරින් දෙක. මේ ඉන්නේ මගේ පොඩි යාළුවා. තව යාළුවෙක් ඉන්නවා. එයා ඉන්නේ මේ මගේ පිටිපස්සට වෙලා. මගේ වීඩියෝස් බලන අය නම් එයාලා දෙන්නා හොඳට අඳුරනවා. මෙන්න මේ ඉයරින්ග්ස් දෙකට නම් මං එච්චර කැමති නෑ. මං රීසන්ට්ලි නම් පර්ෆියුම් යූස් කරන්නේ නෑ. ඒත් මං මෙන්න මේක ගත්තා. ඒකේ ස්මෙල් එක නයිස්. ඒ වගේම මේ බොටල් එක හරිම කියුට්. ඒක නිසා මං ඒක ගත්තා. බෙස්ටිස් මේ තමයි මගේ නිව් කඩල් බඩීස්. මේවා hot water bag. Period cramps වලට මේවා පර්ෆෙක්ට්. මං ලබුබු ෆෑන් කෙනෙක් නම් නෙවෙයි, නිකන් මේක ගත්තා. මේක පොකට් මිරර් එකක්. මං ගොඩක් කාලෙක ඉඳන් පොකට් සයිස් මිරර් එකක් හොය හොය හිටියේ. මිරර් එකත් එක්ක කොම්බෝ එකක් හම්බ. ඊට පස්සේ ඉන්නවා මෙන්න මේ පින්ක් වොලට් එක. මේ මගේ pen pouch baby. Pink cloud and bunny print එක තියෙන්නේ. මේකේ ට්‍රිපල් ලේයර්ස් තියෙනවා. පෙන් හයිඩර් හොඳට ඕගනයිස් කරගන්න ස්පේස් එකක් තියෙනවා. පර්ස් එකට මැච් වෙන්න තමයි මේක ගත්තේ. මේ පින්ක් ටෙඩි ගත්තේ මට, අනිත් එක නංගිට. එතකොට මේ ඉරේසර්ස්. ඔයාලා දන්නවා මං Hello Kitty lover කියලා. ඉතින් මේ තමයි මගේ අලුත්ම පෙන් කලෙක්ෂන් එක. මේ දෙක නම් ජෙල් පෙන් එකක්. මේවා නම් ග්ලිටර් ජෙල් පෙන්. තව මම හයිලයිට්ස් ගත්තා. ස්ටේෂනරි අයිටම් ටිකක් ගත්තා. තව ස්ටිකර්ස් ගත්තා. මං ගාව නෝට්බුක් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් තව අලුතින් එකකුත් ගත්තා. මේ තමයි අන්තිම අයිටම් එක. මේක පොඩි බෝඩ් එකක්. ඉතින් බෙස්ටීස් මගේ කියුට් හෝල් එක ඔහොම ඉවර වෙනවා. මේ පෙන්නපු අයිටම් වලින් ඔයාලා කැමතිම අයිටම් එක මොකද්ද කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ cute find, special hauls and study vlogs බලන්න කැමති නම් මාව subscribe කරලා තියාගන්න කියලා මං ඔයාලගෙන් ඉල්ලනවා. බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න..